සුදෙසනක් හැමෝටම අද ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ Python video tutorial series එකේ 16 වෙනි වීඩියෝ එකත් එක්ක. අද මම කතා කරන්නේ Python වල functions වලට අදාළ video tutorial එකේ part 2. ඒ කියන්නේ video tutorial part 1 එකේ අපි function ගැන basic ටික කතා කරා. අපි දැන් part 2 එකේ ඊළඟට තියෙන advanced sections ටික කතා කරන්න බලාපොරොත්තු වෙනවා. හරි. ඔයගොල්ලෝ part 1 එක බැලුවේ නැත්නම් මම යටින් link එක දාන්නම්. ඒක අනිවාර්යෙන් බලන්න. බැලුවම ඔයගොල්ලන්ට අදහසක් ගන්න පුළුවන් කොහොමද function වල basic දේවල් කරගන්නේ කියලා. හරි. එහෙනම් යම් වීඩියෝ එකට function එකක් ගත්තාම Python වල දැන් අපි ඊයේ පාර වීඩියෝ ටියුටෝරියල් එකකින් කතා කළා කොහොමද values දෙකක් එකතු කරගන්නේ, ඒ වගේම string දෙකක් concatenate කරගන්නේ, ඒ වගේම values ගොඩක් එක value එකකින් catch කරගෙන ඒක array එකක් හරි element wise අපි ඒක print කරගන්නේ කොහොමද කියලා. හරි. දැන් අපි අද කතා කරන්න යන්නේ ඊට වඩා ටිකක් ඇඩ්වාන්ස් දෙයක් ගැන, keyword arguments ගැන. හරි. අපිට ෆන්ක්ෂන් එකක් ඇතුළට keys values වෙන වෙනම යවන්නත් පුළුවන්. අපි ඉස්සෙල්ලා කරේ values විතරනේ යවුවේ. අපි ඉස්සෙල්ලා කළේ values විතරයි අපි ෆන්ක්ෂන් එක ඇතුළට යවුවේ. දැන් අපි කරන්නේ values එක ඊට අදාළ key එකක් යවන්න. හරි. අපි කොහොමද ඒක කරන්නේ? හරි. ඒක කරන්නේ මෙන්න මේ විදිහටයි. අපි දැන් අපි හදාගමු අර අපි ඉස්සෙල්ලා හදාගත්ත විදිහට වාහන වර්ග කීපයක් අපි ගමු. කාර් වර්ග වල බ්‍රෑන්ඩ් කීපයක් මම හදාගන්නවා බ්‍රෑන්ඩ්ස් කියලා vehicles කියලා හදාගමුකෝ. vehicles කියන්නේ අපි කලින් එකෙත් හැදුවේ. vehicles කියලා හදාගෙන එහෙම ෆන්ක්ෂන් එකක් හදාගෙන ඒක ඇතුළට අපි දෙනවා keys උයි values උයි වෙන වෙනම. හරි. දැන් මේක අපි කරන්නේ car 1 කියන key එක හරි මේ vehicle එකේ car 1 කියන්නේ key එක. හරි. සමාන වෙනවා ඒක අපි දෙනවා string මේ double quotation ඇතුලේ Ford කියලා. හරි. Ford කියන්නේ value එක, car 1 කියන්නේ key එක. හරි. car 1 කියන key එකට අදාළ value එක Ford. හරි. ඊළඟට අපි කමාවක් දාලා ඊළඟ value මේ key එක ලියනවා car 2 equals අපි දෙමු Toyota. හරි. ඊට පස්සේ car 3 equals අපි දෙමු micro. හරි. ඔය විදිහට. හරි. ඊට car 1 කියන්නේ key එක, Ford කියන්නේ value එක, car 2 කියන්නේ key එක, Toyota කියන්නේ value එක, car 3 කියන්නේ key එක, micro කියන්නේ value එක. මෙන්න මේ විදිහට අවශ්‍ය තරම් අපිට keys එක values දෙන්න පුළුවන්. හරි. දැන් මේ function එක ඇතුළට අපි keys උයි values උයි දෙකම අපි යවලා තියෙනවා. දැන් අපි original function එක හදාගමු. හදාගන්නේ කොහොමද? def කියලා keyword එක පාවිච්චි කරලා function එක හදාගන්නවා. my vehicles කියලා නම දෙනවා. හරි. ඊට පස්සේ අපි වරහන් දාලා ඒක ඇතුළට අපි දෙනවා මෙන්න මෙතෙන්ට අපි දීපු keys ටික අපි දෙනවා මේක ඇතුළට. හරිද? මේක ඇතුළට අපි දෙනකොට අපි සාමාන්‍යයෙන් අපිට මොකක් හරි අපි දැන් දීලා බලමුකෝ car 1
car 2 car 3 හරි ඔය විදිහට දෙනවා දීලා කෝලන් මාක් එක දෙනවා දීලා එන්ටර් කරලා print එකක් දී ගන්නවා අපිට දැන් print කරගන්න ඕනේ කියමුකෝ අපිට අවශ්‍ය කරන key එක අපිට car 3 print කරගන්න ඕන නම් අපි දෙනවා car 3 is කියලා දීලා concatenate එකක් දෙනවා දීලා මොකද දෙන්නේ අපිට අවශ්‍ය කරන car 3 කියන keyword එක නම් car 3 කියලා දෙනවා හරි දැන් අපි බලමු මේක print කරලා vehicles not defined හරි ඒ කියන්නේ vehicles તો හරි මෙතන my vehicles කියලානේ හැදුවේ අපි මේක copy කරලා මෙතෙන්ට දෙනවා හරි දැන් save කරනවා දැන් බලමු run කරලා car 3 is micro හරි ඒ කියන්නේ අපි මෙතෙන්ට අපි තව ස්පේස් එකක් දෙමු වඩා පැහැදිලි car 3 is micro හරිනේ ඒ කියන්නේ අපිට අවශ්‍ය කරන value එක විතරක් print කරගන්නත් පුළුවන් නැත්නම් ඔක්කොම print කරගන්නත් පුළුවන් ඒ වගේ මේ විදියට ලස්සනට වෙන වෙනම keys එක්ක values දෙකම print කරගැනීමේ හැකියාව තියෙනවා මේ ක්‍රමයට මේකට කියන keyword arguments කොහොමද function එකක් එක්ක use කරන විදිය තමයි අපි දැන් මේ ඉගෙන ගත්තේ හරි